ආයිබෝන් යාළුවනේ අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා SMD YouTube channel එකට. ඉතින් යාළුවනේ අදත් ඔයාලට වෙනදා වගේම අලුතෙන්ම ආපු mining site එකක් අරන් ආවා. මේක යාළුවනේ Bitcoin තමයි අපිට mine කරගන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ හොඳ site එකක් මේ site එක ඇවිල්ලා ටික දවසක් වෙන්නේ. ඒ වගේම users පොඩි ප්‍රමාණයක් ඉන්නේ. අපි site එකේ කොහොමද register වෙන්නේ කොහොමද withdrawal ගන්නේ කියලා වීඩියෝ එකත් එක්ක කතා කරමු. තාමත් යාළුවනේ මගේ channel එකට අලුත් යාළුවෙක් නම් මේ වගේ අලුත් වීඩියෝ ඔයාලට බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම අලුතෙන්ම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරි යාළුවනේ එහෙනම් මම මේ site එකට දාලා link එක description එකේ දාලා තියන්නම් ඔයාලට එතනින් ගන්න පුළුවන්. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව යම් බලන්න site එක. ඔයාලනේ ඔයාලා link එකෙන් ආවම මෙන්න මෙහෙම තමයි site එක බලා ගන්න පුළුවන් ඉන්නේ Bitcoin funds mining fund කියලා. ඔයාලට මෙහෙම පහළට ඇද්දි ඔයාලා බලා ගන්න පුළුවන් free ඔයාලට ඩොලර් එක ප්‍රමාණයක් අපිට හම්බ වෙනවා මෙගාහර්ට්ස් යාළුවනේ. ඒ වගේම පහළට ඇද්දි මේ site එක ගැන විස්තර ඔයාලට බලන්න පුළුවන්. මේකේ ඔයාලට ඉන්වෙස්ට් එකක් කරනවා නම් ඔයාලට ඉක්මනින්ම මේකේ withdrawal එකට යන්න පුළුවන්. තාම දවස් 14ක් තමයි වෙන්නේ. ඒ වගේ users ලා ඉන්නෙත් පොඩි ප්‍රමාණයක් ගන්න. ඒ වගේම withdraw තරම් තියෙනවා. ඔයාලට එහෙම බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉන්වෙස්ට් කරලත් තියෙනවා. හරි යාළුවනේ එහෙනම් අපි බලමු මේකේ කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියලා. ඒකට ඔයාලා මෙන්න මෙතන create account කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලගේ name එක දෙන්න ඕනේ මෙතෙන්ට. ඊට පස්සේ email එක දෙන්න. ඊට පස්සේ password එක දෙපාරක් දීලා sign up කියන button එක click කරන්න. මම දැන් මගේ account එකට මම login වෙලා පෙන්නන්නම් ඔයාලට කොහොමද මේකේ වැඩ කරගෙන යන්නේ කියලා. ඉතින් යාළුවා login වුණාම මෙන්න මෙහෙම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මෙතනින් mine වෙනවා. ඒ වගේම මෙතනින් ඔයාලට ඩොලර් ගණනක් පෙන්නනවා. මේක යාළුවනේ ඔයාලා plan එක buy කරනවා නම් ඔයාලට මෙන්න මෙතන buy plan කියන එකට යන්න පුළුවන්. එතකොට බලා ගන්න පුළුවන් මෙතන minimum withdraw එක තියෙන ඩොලර් එකකින් withdraw එක නෙමෙයි යාළුවනේ deposit එක තියෙන්නේ. ඉන්වෙස්ට් කරන්න ඔයාලා මෙතනින් ඔයාලා කැමති ඩොලර් ගන්න දාලා ඔයාලට බලා ගන්න පුළුවන් දවසට හම්බ වෙන profit එක යාළුවනේ. ඩොලර් 10ක් දැම්මොත් එහෙම දවසට ඔයාලට 0.30ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒ වගේම ෆයිනල් profit එකේ විදියට ඩොලර් 24ක ප්‍රමාණයක් ඔයාලට ගන්න පුළුවන්. ඔයාලා කැමති ගාන එතනින් දාලා මෙතන මේ buy plan කියන එකට යන්න තියෙන. ඊට පස්සේ යාලා මේ wallet address එක create කරලා දෙනවා. ඒකට ඔයාලට මෙන්න මේ ප්‍රමාණය Bitcoin වලින් තමයි යාළුවනේ මේක deposit කරන්න පුළුවන්. මෙන්න මේ ප්‍රමාණය මෙයාලගේ account එකට එවන්න ඕන. මෙන්න මෙතන මේ එයාලා time එකක් දෙනවා. එන්නේ time එකෙද්දි send කරන්න ඕනේ. ඒ වගේම යාළුවනේ මේකේ ඔයාලට ඔයාලගේ referral link එක share කරලත් ඔයාලට මේකේ ආදායමක් ගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ withdraw වලට ගියාම ඔයාලට මෙන්න මෙතන withdraw කියලා තියෙනවා. withdraw වලට ගියාම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේකේ යාළුවා කියලා තියෙනවා minimum withdraw එක ඩොලර් 2කින් තමයි ගන්න තියෙන්නේ අපිට. ඔයාලට මෙතන amount එක ඩොලර් 2ක් වුණාම ඔයාලා මෙතන amount එක දාලා ඔයාලගේ කැමති wallet address එක Bitcoin wallet address එක මෙතනින් දීලා withdraw click කරන්න තියෙන්නේ. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මේ verification email එකක් එනවා කියනවා withdraw එක send වෙන්න. ඉතින් යාළුවනේ හොඳ site එකක්. ඔයාලා ඉක්මනින්ම මේක register කරලා වැඩ කරන්න. මොකද අලුත් site එකක් ඉඳලා අපිට ඉක්මනින් withdrawal එකක් ගන්නත් පුළුවන්. මේකේ withdrawal එකක් ඉතින් ඉක්මනින් ගන්නවා නම් අනිවාර්යෙන් ඔයාලා deposit එකක් කරන්න ඕන. ඔයාලා risk එකක් ගන්න කැමති යාළුවෙක් නම් ඉතින් මේක deposit එකක් කරන්න මං කියන්නේ deposit කරන්නම කියලා. හරි යාළුවනේ නම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.